හෙඩින් උදාවන උඳුවක් පුරපසලසක පොහො දිනෙන් සිරිපා වන්දනා සමය ආරම්භ වෙනවා. ශ්‍රීපාද වන්දනා වාරයේ ආරම්භයට සමගාමීව පැල්මඩුල්ල ගල්පොත්තාවල ශ්‍රීපාද රජමහා විහාරස්ථානයේ තැන්පත් කර තිබූ සදාතුක කරඬුව සමන් දේව ප්‍රතිමාව සහ දේවාභරණ ශ්‍රීපාද උඩමළුව දක්වා වැඩම කරවීමේ කටයුතු අද අලුයම මෙලෙස ආරම්භ කෙරුණා. විහාරස්ථාන පරිශ්‍රය දැනුවත් කර ඇති සමන් දේව ප්‍රතිමාව සදාතුක කරඬුව සහ දේවාභරණ ශ්‍රීපාද මළුව ගෞතම ශ්‍රීපාදයේ වැඩම කරවීම සඳහා ඔබ මේ දකින්නේ ගල්පොත්තා ප්‍රතිමා විහාරස්ථානයේ පෙරහැරව විශේෂ කුටියේ සිට විශේෂ රතන පෙරහැරට රැගෙන යාම සඳහා රතය වෙත නංවා ගන්න ආකාරය හෙට අලුයම වන විට සදාතුක කරඬුව ඇතුළු එම පූජනීය වස්තුන් මාර්ග 4කින් ශ්‍රීපාද උඩමළුව දක්වා වැඩම කරවීමෙන් අනතුරුව 2024 ශ්‍රීපාද වන්දනා වාරය හෙටින් උදාවන උඳුවප් පොහෝ දිනෙන් ආරම්භ වෙනවා. සදාතුක කරඬුව සමන් දේව ප්‍රතිමාව සහ දේවාභරණ වන්දනා කිරීමට මග දෙපස අති විශාල ජනතාවක් රැඳී සිටිනවා. ශ්‍රීපාද වන්දනා වාරය ආරම්භයට සමගාමීව ස්වර්ණවාහිනියද ඔබට මේ පුණ්‍ය කටයුත්තේ තොරතුරු විටින් විට ගෙනීමට සූදානම්ින් සිටිනවා. ඔබට පෙරණුව ඇති මේ බැතිමතුන් සමන් දේව ප්‍රතිමාවට දේවාභරණ සදාතු කරඬුව රැගත් පෙරහැරට පූජා පැවැත්වීම සඳහා මේ විදියට මෙල ගැසී සිටින ආකාරය ස්වර්ණවාහිනී අපිත් මෙවර සිරිපා කරුණා කරමින් මෙවැනි ආකාරයේ තොරතුරු ගේන සූදානම් ඉදින් මේ සියලු බැතිමතුන් බුදු පූජා පවත්වමින් සමන් දේවියන්ගේ ආශිර්වාද ලබා ගැනීමට කටයුතු තමයි මේ විදියට සිදු කරමින් පවතින්නේ.